ආයු බොහෝ වේවා ඔබ සැමෝටම. සාමාන්‍යයෙන් ෂෝට්කට් එකක් යම් කිසි දෙයක් අපිට ලැබෙනවා නම් ඕන රටක ඕන කෙනෙක් සන්තෝෂ වෙනවා ටක් ගාලා ෂෝට්කට් එකකින් ගිහිල්ලා දිනන්න පුළුවන් කියලා. එවැනි දෙයක් තමයි අපි හැමෝටම මේ දවස්වල හම්බ වුනේ ChatGPT. ChatGPT කියන මේ ඇප්ලිකේෂන් එක ප්‍රවේශයක් ගත්ත ගමන් අපි ගොඩාක් අය හිතුවා මේ කන්ටෙන්ට් රයිට් කරන්න බැරි අයට කන්ටෙන්ට් එකක් රයිට් කරන්න හොඳ ටූල් එකක් හම්බ වුණායි කියලා. බ්ලොග්ස් එහෙම ලියන අය ගොඩක් සන්තෝෂ වෙන අපිට බ්ලොග්ස් ටික ලියාගෙන මේ හොඳ ශ්‍රේණිගත වෙන්න පුළුවන් කියලා. ඒකෙන් වෙන්න පුළුවන්ද නැද්ද කියන එක ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. දැන් ඇත්තටම කියනවා නම් අපි දැනගන්න ඕන යම් කිසි ආටිකල් එකක් ලියලා එම ආටිකල් එක human written එකක් නැත්නම් අපි ශ්‍රේණිගත කරගන්න අමාරුයි. ChatGPT වගේ applications වල නැත්නම් word spinner කලිනුත් තිබුණා. Quillbot ඒ වගේ applications වලින් content write කරලා හැබැයි අපි දැනගන්න ඕන ඒක human write කරපු එකක්ද නැත්නම් AI වලින් written කරපු එකක්ද කියලා find out කරන ක්‍රමයක් online වල තියෙනවා. ඒකෙන් find out කරගෙන පළ කරන්න ඕන. අද මම කියා දෙන්න යනවා එහෙම find out කරන applications තියෙනවා online. ඒකෙන් අපි find out කරගමු කොහොමද ලියන article එක ඒක කොච්චරක් AI written ද කියලා ටෙස්ට් එකක් කරන හැටි. එහෙම AI written ටෙස්ට් එකක් කරගෙන කරා නම් ගොඩක් වටිනවා. ඒ ගැන අපි දැන් කතා කරමු. තව හොඳ පොයින්ට් එකක් තියෙනවා. මම දවසක් ChatGPT වලින් ආටිකල් එකක් ලියලා ඒක ටෙස්ට් කරා. ටෙස්ට් කරන් පස්සේ ඒකෙන් 99.6% human write කරපු එකක් කියලා එයා පෙන්නවා. එවැනි වෙලාවල් වල yes why not ඒක පළ කරන්න. හැබැයි ඔයගොල්ලෝගේ ලියන ආටිකල්ස් ටික AI වලින් written කරපු එකක් කියලා find out කරලා දුන්න නම් don't going to do that. එහෙම පළ කරන්න යන්න එපා. ඒකෙන් ඔයගොල්ලොන්ටම හානියක් සිදු කරගන්න වෙනවා. So දැන් අපි කම්පියුටර් එකට ගිහිල්ලා බලමු කොහොමද ඒක find out කරන්න කියලා. දැන් බලන්න මෙතන මම copyleaks.com කියන මේ වෙබ්සයිට් එකට ඔයාලව අරන් ආවා. මම ChatGPT එකෙන් ලියපු ආටිකල් එකක් this is a human text. මේ බලන්න මේක මෙතන දාලා බලනකොට යා කියනවා 95.9% මිනිස්සු ලියපු එකක් කියලා. හරිද? එතකොට මේ වගේ ටෙස්ට් එකක් කරලා බලන්න ඕන ඔයගොල්ලෝ තමන්ගේ ආටිකල් එකක් පළ කරන්න කලින් තමන්ගේ වෙබ්සයිට් එකට. ඒකට හේතුව මම කලින් කියපු පරිදි Google දන්නවා අපි ලියන දේවල් අපේ ඉන්ටෙන්ෂන් පවා එයා අල්ල ගන්නවා. BERT SEO features වලින් අපි ලියන දේවල් එයා intentionally දන්න නිසා අපි පොඩ්ඩක් careful වෙන්න ඕන. අපි ChatGPT වගේ applications වලින් යම් කිසි දෙයක් create කරනවා නම් අද මම කතා කරන යන applications තුන තමයි ChatGPT සහ මෙතන copyleaks කියන මේ වෙබ්සයිට් එක සහ word spinner කියන මේ වෙබ්සයිට් එක. දැන් අපි ChatGPT එකෙන් අපි ආටිකල් එකක් write කරලා බලමු. කොහොමද write කරන්න කියලා දන්නේ නැත්නම් මෙහෙමයි ChatGPT වල articles ලියන්නේ කියලා මම දැන් කියා දෙන්න යනවා. මෙතන ඔයගොල්ලෝ ChatGPT එකට පිවිසෙන මේ වෙලාවෙදිම මේ හරියට තියෙන bar එකට ඔයාලගේ ආටිකල් එකේ ටයිටල් එක අපි ටයිප් කරන්න ඕන. අපිට අවශ්‍ය කරන ටයිටල් එක the global මෙන්න බලන්න. the best cosmetics products කියලා මම නිකන් heading එකක් මම ටයිප් කරනවා. එතකොට එයා අපි නොදන්නා දේවල් අපි ලියන්න දන්නේ නැති දේවල් පවා එයා අපිට ලියලා දෙනවා. මේ බලන්න. As an AI language model, I don't have personal preference and opinion. However, there are some factors you might මේම තියෙනවා. දැන් අර පළවෙනි කෑල්ල AI කියලා ඇවිල්ලා තියෙන නිසා ඒක කරන්නේ නැතුව අපි මේ කෑල්ල මෙතනින් අපි පටන් අරගෙන මේක copy කරගත්තා. හරි ලියන ආටිකල් එක. ඊට පස්සේ අපි AI content detector එකට මෙතනට ඇවිල්ලා දැන් අපි මෙහෙම paste කරගමු. copyleaks වලට ඇවිල්ලා. paste කරලා මේක check කරගමු. check කරගත්තාම බලන්න මේ red color එකට එනවා. ඒකේ දැන් 94.3% probability for AI කියලා යා කියනවා. දැක්කද? ඒතර මම තව heading එකක් දාලා බලන්නම්.
the global මෙන්න මම තව එකක් දානවා market share for herbal products මෙහෙම ආටිකල් එකක් ලියලා දෙන්න කියලා කියනකොට අපි නොදන්නා දේවල් පවා එයා දැන් අරන් එනවා according to the report මේ බලන්න හරි මේ content එකත් අපි copy කරලා බලමු කොහොමද කොච්චරක්ද අපි දැන් AI කියලා හරි copy මම මේක copy කරගත්තා ඊට පස්සේ මෙතන මම clear කරගන්න clear කරගෙන අපි copy එක paste කරලා check කරගන්නවා ඒක check කරත් එයා කියනවා ඉඳගෙන 99.9% probability for AI කියලා දැක්කද එතකොට අපි හිතන්න පුළුවන් මේ වගේ තැන්වලදී තව මොන හරි app එකකට අපි copy paste කරලා අපි දාගන්න බැරිද ඒක වෙන මොන හරි තැනකට ගිහිල්ලා තව පාරක් rewrite කරලා බලමු කියලා. මේක තව AI එකක් මේක word-spinner.com කියන එකේ මම rewrite කරනවා. දැන් මෙන්න මේ ආටිකල් තව පැත්තකට යොමු කරා. ඒක copy කරලා මම පොඩ්ඩක් බලන්න මේ content detector එකෙන් ඇවිල්ලා clear කරලා මෙන්න මෙහෙම copy කරලා paste කරලා බලන්න මේක කොච්චරක් එයා find out කරනවද AI කියලා. ඒකත් 99.9% probability for AI කියලා එයා කියනවා. ඒතර මෙවැනි දේවල් අපි පළ කරන එක හොඳ නෑ. මෙන්න බලන්න මම නිකන් මම type කරලා කෑල්ලක් විතරක් මම දාලා බැලුවා. ඊට පස්සේ එයා කියනවා this is human text කියලා. එයා අපි text එක identify කරගන්නවා. so අපි දැනගන්න ඕන අපි human text එකක්ද නැත්නම් AI text එකක්ද කියලා copy leaks කියන මෙතනට ඇවිල්ලා find out කරගන්න. so අපි ලියන දේවල් ශ්‍රේණිගත කරගන්න පුළුවන්. මෙහෙම AI වලින් හදන දේවල් ශ්‍රේණිගත කරගන්න අමාරුයි. so ඒකයි තියෙන එකම issue එක. Thank you so much for being with me. ඔන්න අපි දැනගත්ත කොහොමද අපි ලියන articles ටික AI ද නැත්නම් human written එකක්ද කියලා find out කරන විදිහ. දැන් ඉදිරියට ලියන දේවල් ඔයගොල්ලන්ට පුළුවන් හරි විදිහට ලියා ගන්න ඕනද? එහෙනම් thank you so much for being with us. තාමත් subscribe කරලා නැත්නම් මේ channel එකට subscribe කරගෙන අන් අයට උදව් වෙන විදිහට මේ දේවල් share කරගෙනම ඉස්සරහට යන්න. Bye bye. Take care of yourself.